ආයිබෝවන් යාළුවනේ කොහොමද ඉතින් ඕගොල්ලන්ට සුබ සතියක් ගත කරන්න ඇති කියලා මම විශ්වාස කරනවා. නමුත් ලංකාවේ ඉන්න යාළුවන්ට නම් මෙතරම් සුබ ආරංචි නෙමෙයි මේ දවස්වල ලැබෙන්නේ. කොහොම වුණත් කමන්නේ මේ සතියේ වීඩියෝ එක අරගෙන තමයි මම ආවේ. මේ සතියේ වීඩියෝ එක රික්වෙස්ට් වීඩියෝ එකක්. ඒ රික්වෙස්ට් කීපයක්ම ලැබිලා තිබ්බා. ඉතින් ඒකෙන් පළවෙනි රික්වෙස්ට් එක තමයි BB ක්‍රීම් එකක් යූස් කරලා මේකප් ලුක් එකක් කරලා පෙන්නන්න කියලා තිබ්බා. ඒ වගේම තිබ්බා සාමාන්‍ය ගමනකට ගැලපෙන මේකප් එකක් කියලා දෙන්නත් කියලා. තව තිබ්බා මේකප් එකක් කරන්න දන්නේ නැති කෙනෙක්ට කරගන්න පුළුවන් සරල මේකප් එකක් කියලා දෙන්නත් කියලා. ඉතින් BB ක්‍රීම් එක යූස් කරගෙන කරගත්ත මේකප් එකකින් තමයි අද මම සැරසිලා ඉන්නේ. ඉතින් ඔයාලටත් කියලා දෙන්න කොහොමද ඒක කරගන්නේ කියලා. ඊට කලින් පොඩි විස්තරයක් තියෙනවා ඔයාලව දැනුවත් කරන්න. BB ක්‍රීම් කියන එක ලංකාවේ අපිට ටිකක් අලුත්. ඒකට හේතුව තමයි ගොඩ දෙනෙක් මේ BB ක්‍රීම් යූස් කරන්න තාම පෙළඹිලා නැහැ. නමුත් ලෝකයේ එක ගත්තොත් ලෝකයේ ගොඩ දෙනෙක් මේ BB ක්‍රීම් එක්ක එකතු වෙලා තියෙනවා. ඉතින් BB ක්‍රීම් එකක් තමයි මේ තියෙන්නේ. මේ BB ක්‍රීම් එක තමයි මම යූස් කරේ. මගෙන් ඉල්ලීම කරලා තිබ්බේ ලංකාවේ භාවිතා කරන BB ක්‍රීම් එකකින් මේකප් ලුක් එකක් කරන්න කියලා. නමුත් ලංකාවේ තියෙන BB ක්‍රීම් එකක් මට මෙහෙ හොයාගන්න හම්බුනේ නැහැ. ලංකාවේ මම හොයලා බලපු විදිහට මට BB ක්‍රීම් දෙකයි හම්බ වුණේ. එක BB ක්‍රීම් එකක් තමයි Pond's BB Plus BB ක්‍රීම් එක. අනිත් BB ක්‍රීම් එක තමයි Forever brand එකේ Gold BB Plus BB ක්‍රීම් එක. ඒකෙන් Pond's BB ක්‍රීම් එක ගැන කතා කරොත් ඒක වගකීම් සහිත ක්‍රීම් එකක්ද කියන්න මම දන්නේ නැහැ. මොකද ඔරිජිනල් බ්‍රෑන්ඩ් එක ලංකාවට එනවද කියන්න දන්නෙත් නැහැ. ඒක ලෝකෙ පුරා ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් නිසා මොකද ෆේක් ක්‍රීම් එන්න පුළුවන්. මට වගකීමකින් කියන්න පුළුවන් ලංකාවේ ඉන්න කෙනෙක්ට ගන්න කියලා Forever බ්‍රෑන්ඩ් එකේ Gold BB Plus BB ක්‍රීම් එක. Forever බ්‍රෑන්ඩ් එකේ BB Plus ක්‍රීම් එක ගැන කතා කරොත් ඒක ඒෂියන් ස්කින් එක. ඒ කියන්නේ අපේ මේ ගෝල්ඩ් කලර් ස්කින් එකට ගැලපෙන විදිහටම තමයි හදලා තියෙන්නේ. අපිට අමුතුවෙන් අපේ හැමේ කලර් එක හොයන්න දෙයක් නැහැ. නමුත් වෙන BB Plus ක්‍රීම් එකක් ඔයගොල්ලෝ යූස් කරනවා නම් මම කියන්නේ ලංකාවෙන් පිට ඉන්න කෙනෙක් නම් ඔයගොල්ලන්ගේ ස්කින් එකේ කලර් එකට ගැලපෙන BB ක්‍රීම් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් කලර්ස් ගොඩක් තියෙනවා. ඒකෙන් ඔයා ලංකාවේ කෙනෙක් නම් මගේ ස්කින් ටයිප් එකේ ස්කින් එකක් නම් ඔයගොල්ලන්ට තියෙන්නේ කැරමල් කියන ස්කින් කලර් ටයිප් එකේ BB ක්‍රීම් එක තෝරගන්න. ඉතින් කට්ටිය බලනවා ඉතින් මොකක්ද මේ BB ක්‍රීම් එක කියන්නේ කියලා. ඉතින් අපි බලමු BB ක්‍රීම් එකේ අතීතය ගැන පොඩ්ඩක්. 1960 දී තමයි ජර්මනියේ වෛද්‍යවරුන් පිරිසක් මේ ප්ලාස්ටික් සර්ජරි එකකින් පසුව සම යථා තත්ත්වයට ගන්න සමට ගැලපෙන ක්‍රීම් එකක් පිළිබඳ පරීක්ෂණයක නියැලුණා. එහි ප්‍රතිඵලයක් විදිහට තමයි BB ක්‍රීම් මුලින්ම නිෂ්පාදනය වෙන්නේ. ඊට පස්සේ 1980 තමයි මේක ආසියාවට, ඒ කියන්නේ අපේ රටවල් වලට ප්‍රචලිත වෙන්නේ, විශේෂයෙන්ම සවුත් කොරියාවට. ඉතින් ඒ විදිහට නිෂ්පාදනය වෙච්ච මේ BB ක්‍රීම් එක අද වෙනකොට ලෝකෙ ගොඩක් දෙනෙක් භාවිතා කරන ඉතාමත් ජනප්‍රිය ක්‍රීම් එකක් බවට පත් වෙලා තියෙනවා. මේක හඳුන්වන්න පුළුවන් all in one ක්‍රීම් එකක් විදිහට. ඒ කියන්නේ අපේ හැමේ කුරුලෑ තියෙනවා නම්, අපේ හැම සංවේදී හැමක් නම්, එහෙම නැත්නම් අපේ හැමට ක්‍රීම් ජාති ඇලර්ජික් නම් ඒ වගේ ඕනම කෙනෙක්ට මේ වගේ BB Plus ක්‍රීම් එකක් යූස් කරන්න පුළුවන් එදිනෙදා. මොකද මේකේ හිරු කිරණින් හැම ආරක්ෂා වීමේ ගුණාංග තියෙනවා. එතකොට තව මොයිස්චරයිසර් එකක්, ප්‍රයිමර් එකක්, මේ ඕනම දෙයක් වෙනුවට මේක භාවිතා කරන්න පුළුවන්. all in one ක්‍රීම් එකක් කියලා කිව්වොත් නිවැරදි. මොකද අපි මේකප් එකක් කරන්න කලින් හැම මොයිස්චරයිසර් කරගන්න ඕනේ. එළියට යනවා නම් සන් ක්‍රීම් එකක් භාවිතා කරන්න ඕන. ඉතින් ඒ වගේ දේවල් වලට වියදම් කරන වැඩියෙන් වියදම් කරන එක අඩු කරලා මේ වගේ එක ක්‍රීම් එකකින් හුඟක් ප්‍රයෝජන අපිට ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ මේකප් කරන්න දන්නේ නැති කෙනෙක් නම් ඇත්තටම ප්‍රොෆෙෂනල් කෙනෙකුට විතරයි ෆවුන්ඩේෂන් එකක් නිවැරදිව හැම පාටට තෝරගෙන ඒක නිවැරදි ආකාරයට ඇප්ලයි කරන්න පුළුවන් හොඳට ඒ සම්බන්ධව දැනුමක් තියෙන කෙනෙක්ට විතරයි. එහෙම නැත්නම් ෆවුන්ඩේෂන් එක අප්සෙට් ගිහිල්ලා මුළු මේකප් එකම අප්සෙට් වෙනවා. ඉතින් ඒ වගේ නොදන්න කෙනෙකුට මේ වගේ ක්‍රීම් එකක් තෝරගෙන ලස්සන මේකප් ලුක් එකක් කරගන්න පුළුවන්. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඒ වගේ කරගන්න විදිය. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ මේකප් ලුක් එක කරගන්නේ කියලා.
අපි සාමාන්‍යයෙන් ෆවුන්ඩේෂන් එකක් ආලේප කිරීමේදී බියුටි බ්ලෙන්ඩර් එකක් හෝ ෆවුන්ඩේෂන් බ්‍රෂ් එකක් භාවිතා කර ගන්නවා. ඒත් බියුටි බාම් එකක් නැතිනම් BB ක්‍රීම් එකක් භාවිතා කරනකොට අපිට සාමාන්‍ය ක්‍රීම් එකක් භාවිතා කරන ආකාරයට ආලේප කරගන්න පුළුවන්. බලන්න කොයිතරම් හොඳින් මේ මූණට උරා ගන්නවද කියලා. You don't wanna go, but I'm not staying. අපි සාමාන්‍යයෙන් මේකප් එකකදී අපේ මූණේ T-zone එක highlight කරගන්න concealer එකක් භාවිතා කරනවා. ඔයාලට පුළුවන් ඒ වෙනුවට BB ක්‍රීම් එකේ second layer එකක් ගා ගන්න. ඇස්වටා ප්‍රදේශීය අඳුරු පැහැයට ලක් වෙලා නම් හොඳින් cover කරගන්න එමගින් පුළුවන්. ක්‍රීම් එක මූණට හොඳින් උරා ගැනීමෙන් පසුව ඔයාලට කැමති නම් පුළුවන් press powder එකක් use කරන්න. ඒක අවශ්‍යම දෙයක් නෙමෙයි. The fire is raging. Wanna run again. With me out and let me breathe again. I'm broken inside, but I'm still alive. Yeah, I'm still alive. The fire is raging. අයි මේකප් එක ගැන කතා කරද්දී දවල් දවසක සාමාන්‍ය මේකප් එකක් නම් බ්‍රවුන් අයිවරි වගේ ගොඩක් charm colors යොදා ගන්න පුළුවන්. ෆන්ක්ෂන් එකකට වගේ නම් අඳින ඇඳුමේ පාටත් යොදා ගන්න පුළුවන්. How do you survive while I'm burning alive? මේකප් කරගන්න හුරු නැති අයට එන ඊගාව ප්‍රශ්නය තමයි අයිලයිනර් එකක් තනියම අඳින්න බැරිකම. ඩේ මේකප් එකකදී අයිලයිනර් එකක් යූස් කරන එක අත්‍යවශ්‍යම වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි අයිලයිනර් එකකින් ගොඩක් thick look එකක් මේකප් එකකට ගේනවා. ඉතින් ඒ නිසා ඩේ මේකප් එකකදී ඔයාලට පුළුවන් මස්කාරා එකක් කාජල් එකක් විතරක් භාවිතා කරන්න. ඉතින් අද මම මේ මේකප් එකටත් අයිලයිනර් භාවිතා කරන්නේ නැහැ. ඔයාලා ඔෆිස් යන කෙනෙක් නම් BB ක්‍රීම් එකක් ගාලා කාජල් හා මස්කාරා එක ලිප්ස්ටික් එකක් යූස් කළා නම් ඉතාමත් ප්‍රමාණවත්. You don't wanna go, but I'm not staying. See you found love. සාමාන්‍ය ගමනකට නම් බ්ලෂර් යොදා ගැනීම අත්‍යවශ්‍යම නැහැ. ෆන්ක්ෂන් එකකදී වගේ නම් බ්ලෂර් ටිකක් වැඩිපුර යොදාගෙන ඔයාගේ මූණ කන්ටුවර් කරගන්න පුළුවන්. Inside, I'm still alive. I'm still alive. But you know that we might still get burned. දැන් ඔයාලටම පේනවා ඇති බියුටි බාම් එහෙම නැත්නම් BB ක්‍රීම් එකක් යොදාගෙන කොයිතරම් අඩු කාලයකින් ලේසියෙන් මේකප් එකක් කරගන්න පුළුවන්ද කියලා. Wanna run again. With me out and let me breathe again. I'm broken inside, but I'm still alive. Yeah, I'm still alive. මේ BB Plus ක්‍රීම් එකක් ලංකාවේ ඉන්න කෙනෙක්ට ගන්න නම් මම කලින් කිව්වා වගේ Forever brand එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම description එකේ දාන්නම් ඔයගොල්ලන්ට BB Plus ක්‍රීම් එකක් ගන්න පුළුවන් link එක. ඉතින් ඔයගොල්ලන්ට online ගිහිල්ලා BB ක්‍රීම් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මම subscribe කරපු කට්ටියටත් මගේ වීඩියෝ වලට කමෙන්ට් කරපු කට්ටියටත් ගොඩක් ස්තුතියි. ඉතින් දිගටම ඔයගොල්ලෝ මාත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලා මට ගොඩාක් රික්වෙස්ට් ඒවල තිබ්බා මේ දේවල් කරලා පෙන්නන්න කියලා. මම ඉදිරි වීඩියෝ වලදී ඒ දේවල් හැකියපමණ කරන්නම්. මොකද ලංකාවේ තියෙන 100% දේවල් මෙහෙ කරන්න අමාරුයි. දේවල් හොයාගන්න අමාරුයි. ඒ නිසා පුළුවන් දේවල් මම කරලා පෙන්නන්නම්. ඉතින් මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න වගේ අනිත් අයත් එක්ක ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් ලබන සතියේදී හමු වෙමු.